टेलीकथा अनुकरण टेली रूप पेलहर एक पेलट एक दिगट नरबन्न रात्रि हयाई पनस पहाट अवर गने वीलु कता वेनुवट विशिष्ट गने प्रहसन कता मालावा ऑफिस लांते रात्रि हताई तिहट आदरे नम पूजनीय हेंगुमट तवत अरुतक एकल दिहदक आदरे विदु रात्रि अटट संवेदी भवन मतुवेन संवेदनावंट जीविते लंसुतेन आयमत आदरेन अलुत टेलीकथा पेलहरक टेलीविजन आगमनय सियत टेलीविजय विरामे ननतरव ओब नवता आदरणीय जीवित अत्तेक अपे जीविते विविध विविध नम्रतावयन तियेनवा अपि एकट अपे भाषावेन कियेनवा अब्बहिय कियला केनेक अब्बहि वेन्न पुलुवन गीत अहन्न तव केनेक अब्बहि वेन्न पुलुवन पोत कियवन्न ए वगेम तमयि तवत् समहर केनेक तमन्ट सुदुसु नैति देकट अब्बहि वेन्न पुलुवन अब्बहिय कियला कियन्ने अपे जीवितयट एक अपे जीवितयत् एक्क बद्ध वेच्च कारणयक् हैम केनेक्म मोनवाम हरि देकट अब्बहियक् वेला तियेनवा नमुत् एक सुदुसु नैत्नम एक तमन के जीवित यट यम यम बलपैम मिल के रन पुलवा अदापि कथा के रन बलापरत्व वेन्ने टिकक वैडीपुर प्रसिद्धि कथा के रन लज्ज वेन्ने मातृकावक गैन मुकदे कियन वनांगा लिंगिक सौख्य गैन कथा करद्दी अपि टिकक मैलिकमक दक्वन प्रसिद्धि कथा के रन ए वगेम तमय अपि ए वगे देकट नेंबुरु वेला इन्नवना अपि हरिम मैली वैद्यवरेको हंब वेन्न मुकद मुन गहिला वैद्यवरेट मे देवल कियन्न अपि चुटक मैलिकमक दक्वनवा एनिसा तमय अपि हितुवे मे अड होरावेदी अपि ओबत् एक्क मे संबंधेन कथा करन्नट अवश्यय कियला विशेषयेन्म अद अपि कथा करन्न बलापोरोत्तु वेन्ने असभ्य वीडियो दर्शन नरंबीम संदहा नेंबुरु ताव गैन अद अभी मेहिदी कथा करान बलापुरत्तु वेनवा अभी कोहोमद मेकेन गेलवेन्ने ए वगेम मे संदहा प्रतिकार लबा गन्ने कोहोमद कियन कारणा पिलिबंदव इतिंग ए संदहा अद अभी अपे मदिरेट खेंदवागेन आवा लिंगिक सौख्य पिलिबंद विशेषज्ञ वैद्य प्रगीत प्रेमदास महात्मा आयपवाय आयपवाय ओब बहुम आदरेन गौरवेन पिलिगन्न गमम्म मम पलवेनि प्रश्नेट यमु वेन्ने हितुवा मम अर संधान किराने अपिट विविध विविध नंबरतावयन तियेनवा कियला मे असभ्य वीडियो दर्शन नंबर वेनवा कियला कियन्ने वैद्यतुमुनि एकतरा विधियक गैटलुवाक ऐ अपि मे देवल वलट नंबर वेन्ने ओ सामान्य अत्रम अपि मीट कलिन दशक देक तुनकट कलिन तत्वय गत्तोतिन अत्र मे असभ्य वीडियो कियन तत्व अपिट एच्चर दकिन लबुन्ने मोकद अत्र मेवा बलीमे यम किसी अपहासुतावयक् तिमुना यम किसी ताक्षणिक वशयेन एवट लंगावीमे गैटलुवाक् तिमुना නමුත් මෑත කාලීනව අපි දන්නවා අන්තර්ජාලයේ භාවිතය වැඩි වුණා විශේෂයෙන්ම අපි දන්නවා දැන් පහුගිය කොරෝනා සමය ගත්තත් ගොඩක් ඔන්ලයින් වැඩ කරන්න පටන් ගත්තා. ඒ වගේම තමයි පාසල් දරුවන් ඒ වගේම තමයි තරුණ වයසේ ඉන්න විවිධ අධ්‍යාපන කටයුතු සඳහා මේ අන්තර්ජාලය පරිශීලනය කරන්න පටන් ගත්තා. ඉතින් මේ වගේ දේවල් හරහා ඇත්තටම දැන් මේ අන්තර්ජාලයේ භාවිතය වැඩිවීම සිද්ධ වුණා. ඒ වගේම තමයි ඉන්ඩස්ට්‍රි එකක් විදියට නැත්නම් ව්‍යාපාරයක් විදියට මේ පෝනෝග්‍රැෆි එමත් නැත්නම් මේ අසභ්‍ය මේ ලිංගික දර්ශන නිෂ්පාදනය කරන මේ ව්‍යාපාරය කියන එකත් වර්ධනය වුණා. ඉතින් මේ හරහා ඇත්තටම මිනිසුන්ට පුළුවන්කම ලැබුණා පහුගිය වකවානුවේ විශේෂයෙන් මේ වගේ අසභ්‍ය දර්ශන වීඩියෝ නරඹන්න විශේෂයෙන් තමන්ගේ ජංගම දුරකථනයෙන් පවා. ඉතින් ඕනම කෙනෙකුට අපි දන්නවා අපේ රටේ වුණත් ජංගම දුරකථනයක් තියෙනවා. ඉතින් ඒක පාවිච්චි කරලා ඕනම කෙනෙකුට ඕනම වෙලාවක මේ වගේ අසභ්‍ය වීඩියෝ දර්ශන නැරඹීමේ අවස්ථාව ලැබුණා. ඒ වගේම තමයි අපි දන්නවා ගොඩක් කාලවලට ඕනෑම අබ්බැහිවීමක්. අපි සාමාන්‍යයෙන් ඒ ව්‍යාපාරයක් විදිහට ඒ අබ්බැහිවීම හා සම්බන්ධ ව්‍යාපාරය ගොඩක් කාලවලට ඒ දේවල් නිර්මාණය කරන්නේ අපි කියනවා සමහරක් කාලකට මානසිකව අපිට බලපාන විදිහට
විශේෂයෙන් අපිට ඇබ්බැහියක් ඇති කරන්න සුළු විශේෂයෙන් ආකර්ෂණීය විදිහට. يعني එකක් බැලුවොත් දිගටම බලන්න දිගටම බලන්න හිතනවා. ඉතින් ඒකෙන් හින්දා තමයි දැන් අපි ගත්ත වෙනත් ඇබ්බැහිවීම් මද්‍රව්‍ය ඒ වගේම තමයි අපි දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් Facebook එක. ඒ වගේ ඇබ්බැහිවීම් ප්‍රමාණ නිර්මාණය කිරීමේදී ඒ මනෝවිද්‍යා මූලධර්ම පාවිච්චි කරලා තිනවා. ඉතින් මේක හරහා ගොඩාක් වෙලාවට මේ තත්වයට පෙළඹෙනවා. ඒ වගේම තමයි අවස්ථාව වැඩි. ඉතින් ඒකෙන් හින්දා අපි දකිනවා ගොඩක් කලාවට අලුත් පරම්පරාවේ මේ වගේ අසභ්‍ය වීඩියෝ දර්ශන නැරඹීම වැඩි නැඹුරුතාවයක්. ඔව් වෛද්‍යතුමනි මේ ඔබතුමා සඳහන් කළා මේ අලුත් පරම්පරාව කියලා. අපි කතාත් මේ මොන මොන වගේ වයස් කාණ්ඩද විශේෂයෙන්ම ඔබතුමා ගාවට එන්නේ ඔබතුමාට මුණ ගැහිලා තියෙන්නේ. ඔව් ඇත්තටම ගත්තොත් මේ වයස් කාණ්ඩයක් කියලා මම මේක සුළු කරන්න කැමති නැහැ. නමුත් අත්‍තර වැඩි වශයෙන්ම මේ තරුණ පිරිස අතර මේ ප්‍රශ්නේ ගොඩක් දකිනවා. හැබැයි එහෙම කියලා මේක වයස් කාණ්ඩේ අපි කියන වයස්ගත පුද්ගලයන් මේක නරඹන්නේ නැහැ කියලා අපිට කියන්න බෑ. ඉතින් එවැනි පුද්ගලයන්ටත් මේ විදිහට මේ අසභ්‍ය වීඩියෝ දර්ශන නැරඹීම ඒවා ගැටලුකාරී වෙච්ච අවස්ථා ඕන තරම් අපිට උදාහරණ වශයෙන් දක්වන්න පුළුවන්. වෛද්‍යතුමනි දැන් මේ මට ගැටලුවක් ඇති වුණා. දැන් ඔය වයස් කාණ්ඩ ගැනත් කතා කරද්දී මේ ඇයි අපි මේ දේවල් මේ බලන්න නැඹුරු වෙන්නේ කියන එක ඔබතුමා පැහැදිලි කරගෙන යනකොට මේකට අපි නැඹුරු වුණා කියලා අපි කොහොමද දැනගන්නේ මේ දේට අපි අබ්බැහි වෙලා ඉන්නේ කියලා? ඔව් මේක ඇත්තටම ඉතාමත් හොඳ ප්‍රශ්නයක්. දැන් සාමාන්‍යයෙන් දැන් මේක අපි ඕනම දෙයකට අබ්බැහි වීම කියන එක සමහරක් වෙලාවට අපිට දැනෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දන්න විශේෂයෙන් කුඩා දරුවන් විශේෂයෙන් තරුණ වයසේ ඉන්න දරුවන්ගේ පැත්තට ගත්තාන් පස්සේ ඒගොල්ලෝ සමහරක් ලාට දන්නේ නැහැ මේකට ඇබ්බැහිවීමක් සිද්ධ වෙලාද කියලා. ඉතින් එතනදී ඇත්තටම ඒ කෙනාට තීරණය කරන්න බෑ මම ඇබ්බැහි වෙලාද ඉන්නේ නැද්ද කියලා. ඉතින් විශේෂයෙන් දරුවන් ගැන කතා කරනකොට අපි විශේෂයෙන් කතා කරන මේ දෙමව්පියන්ගේ වගකීම. මොකද දෙමව්පියන් ඇත්තටම දරුවන් ගැන විශේෂයෙන් සැලකිල්ලෙන් පසු වෙන්න ඕනේ ඒගොල්ලන්ගේ හැසිරීමේ යම් කිසි වෙනසක්. ඒ වගේම තමයි සමහරක් වෙලාවට අපි දන්නවා දැන් ඇබ්බැහි ගැන අපි ඉස්සරහට කතා කරනකොට මේක මානසිකව බලපෑම් වෙන්න පුළුවන්. ඉතින් ඒ තත්වයන් වල යම් යම් සංකූලතාවයන් රෝග ලක්ෂණ මතුවෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා අපිට අඳුර ගන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය කෙනෙක් අපි වැඩිහිටි කෙනෙක්ගේ මේ ඇබ්බැහිය කියන එක අපි සරලව නිර්වචනය කරනවා නම් සාමාන්‍යයෙන් ඕනම කෙනෙකුට මේක තනියෙන් නවත්ත ගන්න බැරි මට්ටමකට ඇවිල්ලා නම් තමන්ගේ පාලනයකින් තොරව තමන් අධික ලෙස මේ දේවල් වලට යොමු වෙලා තියෙනවා නම් ඒක ඇබ්බැහි වීමේ ප්‍රධාන ලක්ෂණයක්. ඊට අමතරව තමන් කොච්චර උත්සාහ කරගත්තත් තමන්ට මේක නවත්ත ගන්න හැකියාවක් නැත්තම් සමහරක් වෙලාවට තමන්ගේ දෛනික වැඩ කටයුතු වැඩට යන්නේ නැහැ. සමහරක් වෙලාවට ඉගෙන ගන්න කෙනෙක් නම් තමන්ට ඉගෙන ගන්න එච්චර ඒකට උමනාවක් නැහැ. සමහරක් වෙලාවට නිදා ගන්නෙත් නැතුව මේ දේවල් වලට යොමු වෙලා තියෙනවා නම් ඉතින් මේවා තමයි ප්‍රධාන අපිට ලක්ෂණ විදිහට ගන්න වෙන්නේ මේ ඇබ්බැහි වීමක. වෛද්‍යතුමනි දැන් අපිට දැන් ඊළඟට එන කාරණේ තමයි ගැටලුව තමයි දැන් මෙහෙම ඇබ්බැහි වුණාට පස්සේ ඔබතුමා සඳහන් කළා මේක මානසිකව අපිට ගැටලු තත්ත්වයක් එනවා කියලා. කොහොමද අපිට මේක මානසිකව බලපෑම් ඇති කරන්නේ? ඔව් පැහැදිලිව. දැන් අපි සාමාන්‍යයෙන් ඕනෑම ඇබ්බැහි වීමක් ඒක මද්‍රව්‍යයට වෙන්න පුළුවන්. අපි කියනවා සමහරක් වෙලාවට ස්වයංවින්දනයට වෙන්න පුළුවන්, ලිංගික සෞඛ්‍ය පැත්තෙන් ගත්තොත් ඊට අමතරව ඉන්ටර්නෙට් එකට වෙන්න පුළුවන්. මේ සියලුම ඇබ්බැහි වීම අපි මානසික රෝග කියලා තමයි හඳුන්වන්නේ. එතකොට දැන් අපි මේ වගේ ප්‍රශ්නයක් ආවට පස්සේ පැහැදිලිවම ඒක මනසට බලපෑමක් ඇති කරන්න පුළුවන්. දැන් අපි මානසික පැත්ත ගත්තොත් මේක මානසික සෞඛ්‍යයට මේකේ තියෙන බලපෑම ගත්තොත් විශේෂයෙන්ම ඕනෑම ඇබ්බැහියකදී වගේ කෙනෙකුට විෂාදය ડિප්‍රෙෂන් තත්වයක් එන්න පුළුවන්, ඇන්ෂයිටි එහෙම නැත්නම් අපි කියන කාංසාව තත්වයක් එන්න පුළුවන්. ඒ වගේ මානසික රෝග කෙලින්ම මේකට ඍජුව සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ලිංගික සෞඛ්‍ය ගැන කතා කරනකොට අපි දන්නවා ගොඩාක් වෙලාවට බොහොම සරලව වෙන කාරණයක් තමයි දැන් මේ වගේ වීඩියෝ බැලුවට පස්සේ ඒ අය සමහරක් වෙලාවට වැරදි මතයකට එනවා. මේ වීඩියෝ වල පෙන්වන දේවල් තමයි ඇත්ත ජීවිතේ වෙන්නේ කියලා. එතකොට අපි දන්නවා අපේ ගාවට ගොඩාක් වෙලාවට තමන්ගේ ලිංගික අවයව පිළිබඳ ප්‍රශ්න තියෙනවා. මොකද ඒ අය හිතනවා අරවත් එක්ක ඒගොල්ලෝ සංසන්දනය කළා තමන්ගේ තියෙන මේ අවයව වල ගැටලුවක් තියෙනවා කියලා. ඒ වගේම තමයි සමහරක් වෙලාවට මේ ලිංගික සම්බන්ධය දෙන කාලවකවානුව ගැන සමහරක් වෙලාවට ප්‍රශ්න තියෙනවා. අපි දන්නවා ගොඩක් වෙලාවට ඒවා බොහොම සැලසුම් සහගතව වීඩියෝකරණය කරපු වීඩියෝ පට කියලා. නමුත් මේවා ඇත්ත ජීවිතේට ඒගොල්ලෝ හිතලා ඉවර වෙලා මේ කාලය මදි. මේ වගේ ගැටලු ඒගොල්ලන්ට ඇති වෙනවා. ඊට අමතරව ඒවා තමයි බොහොම සරලව ඇති වෙන්න පුළුවන් දේවල්. ඊට අමතරව තවත් ලිංගික සෞඛ්‍ය පැත්තෙන් ගත්තට පස්සේ මේ දේවල් නිතරම නැරඹීම තුළ අපි දන්නවා ගොඩාක් වෙලාවට මේ ලිංගික සෞඛ්‍ය ගැන කතා කරනකොට මේ ලිංගික සම්බන්ධ ගැන කතා කරනකොට මේ ඇබ්බැහි වීමක් තුලින් කෙනෙකුට සාමාන්‍ය සම්බන්ධයකදී අවශ්‍ය මේ ලිංගික තෘප්තිය කියන එක අපි දන්නවා පැහැදිලිව මේ අපි කියනවා මේක මම ඉස්සෙල්ලත් කිව්වා මේක ව්‍යාපාරය පෝනෝග්‍රැෆි. එතකොට මේ වීඩියෝ නැරඹීම තුලින් අධික ආස්වාදයක් තෘප්තියක් ඇති වෙනවා.
එතකොට මේ තෘප්තියට හුරු වීමක් එයාට සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ තෘප්තිය තමන්ගේ සාමාන්‍ය ජීවිතයේදී ලැබුණේ නැති වුණොත් ඒක ලිංගික ගැටලු රාශියක් ඇති කරන්න පුළුවන්. කියලා අපි දන්නවා ගොඩක් කලාට ප්‍රාණවත් වීමේ ගැටලු, ඒ වගේම තමයි සමහරක් කලාට ශුක්‍රාණු පිට කිරීම සුරතාන්තය සම්බන්ධ ගැටලු මේ වගේ ගැටලු රාශියක් ඇති වෙන්න පුළුවන්. මේ මේ වගේ අසභ්‍ය වීඩියෝ පට වලට ඇබ්බැහි වීම හින්දා. ඉතින් මේක විතරක් නෙවෙයි තවත් ගොඩාක් මේකේ සංකූලතා තියෙනවා. විශේෂයෙන් අපි දන්නවා දැන් මේ වගේ අසභ්‍ය වීඩියෝ පට නරඹලා බොහොමයක් පිරිස් ඉන්නවා. දැන් ඒක සම්බන්ධ ඒ දේවල් අත්හදා බැලීමට යන්න. ඉතින් එතනදී තවත් ලිංගික සෞඛ්‍ය අතින් ගැටලුවක් එනවා. විශේෂයෙන් මේ බහුලිංගික සම්බන්ධ. ඉතින් බහුලිංගික සම්බන්ධවලදී විවිධ පුද්ගලයන්ත් එක්ක ලිංගික සම්බන්ධ පැවැත්වීම ලිංගික සෞඛ්‍යයට තර්ජනයක්. අපි දන්නවා HIV ඇතුළු අනෙකුත් ලිංගික ඔබවන රෝග මේක හරහා කෙනෙකුට වැළඳෙන්න පුළුවන්. ඉතින් මේ අවධානමටත් ගොඩක් වෙලාවට මේ විදිහට ඇබ්බැහි වෙලා අධික ලෙස මේ අසභ්‍ය වීඩියෝ පට නරඹන අයට ඇති වෙන්න පුළුවන්. වෛද්‍යතුමනි, මේ දැන් අපි ඔය ගැන කතා කරගෙන යනකොට මේකේ මේ ભેදයක් තියෙනවද? කාන්තා පිරිමි ભેදයක්. කාන්තාවන් තමයි වැඩිපුර නරඹන්නේ. එහෙමත් නැත්නම් පිරිමින් තමයි මේ අසභ්‍ය වීඩියෝ දර්ශන වැඩිපුර නරඹන්න පුරුදු වෙලා ඉන්නේ කියලා. ඒක ගැන අපි ටිකක් කතා කරමු. ඔව්. දැන් ඇත්තට මේක හොඳ ප්‍රශ්නයක්. මොකද ඒකට හේතුව තමයි දැන් අපි පිරිමි සහ ගැහැණු අයගේ ලිංගික උත්තේජනය කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණේට එනවා නම් පිරිමියාගේ විශේෂයෙන් මේ විෂුවලි එහෙම නැත්නම් මේ තමන් දකින දේවල් වලින් ලිංගික උත්තේජනය වැඩිපුර එන ගතියක් තියෙනවා. ඒක තමන්ගේ ජානවලින්ම එන විදිහ. ඒකට ගැහණු අයට සාපේක්ෂව. ඉතින් ඒකෙන් ද ඇත්තටම අපි බයොලොජිකලි නැත්නම් ජීව විද්‍යාත්මකව ගත්තට පස්සේ මේ පිරිමියාය තමයි වැඩිපුරම මේ අසභ්‍ය චිත්‍රපට නැරඹීම සිද්ධ වෙන්නේ. හැබැයි මගේ සායනික අධ්‍යක්ෂීම් ගත්තට පස්සේ ගැහණු අයත් මේ විදිහේ අබ්බැහි වීම වලට ලක් වෙන්න පුළුවන්. මොකද මානසිකව ගත්තට පස්සේ අපි ලිංගික වශයෙන් ගත්තම මම අර කියපු කාරණේ පිරිමියාගේ වැඩිපුර තිබුණාට මානසිකව ගත්තට පස්සේ අපි කාන්තාවන්ගේ තමයි විශේෂයෙන් මේ අබ්බැහි වීම කියන එක වැඩිපුර තියෙන. ඒක සමරකලන මද්රව්‍ය පැත්තට ගත්තත් අන්තර්ජාලය පැත්තට ගත්තත් අපි අබ්බැහි වීමක් සාමාන්‍යයෙන් මානසිකව ඒ අය වැඩි නැඹුරුතාවයක් දක්වන විශේෂයෙන් ගැහණු අය. ඉතින් මේ අසභ්‍ය ලිංගික දර්ශන වලට එනකොට පිරිමි අය තමයි වැඩි ඇත්තටම. හැබැයි ගැහණු අය නැත්තම නැහැ. එතකොට මේ දැන් අපි ගැහණු අය වැඩිපුර තියෙනවා කියන එක වෛද්‍යතුමාගෙන් අපිට මේ පැහැදිලි කරද්දී දැනගන්න ලැබුණානේ. එතකොට මේ අතරින් මේ අපි ඔය ටීනේජර්ස්ලා කියලා කියනවනේ, විශේෂයෙන්ම මේ පාසල්ව තියෙන දරුදරියන් ඒ වගේම පිරිමි දරුවන්, මේ අයගේ කොහොමද මේ සඳහා තීරණ නැඹුරුතාවය? ඔව්. දැන් මම මුලින්ම ඇත්තටම කිව්වා දැන් මේ අසභ්‍ය වීඩියෝ වලට මේගොල්ලන්ට තියෙන ඇක්සස් එක නැත්තම් ප්‍රවේශය. දැන් ඒක ඇත්තටම වැඩි වෙලා තියෙනවා මේ අපේ තියෙන දැන් අධ්‍යාපන ක්‍රමයේ පොඩ්ඩක් ඔන්ලයින් එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා සිද්ධ වෙන්න ගත්තම ඒ අයට හැකියාව ලැබෙනවා අන්තර්ජාලය පරිශීලනය කරන්න නිදහසේ. ඉතින් මේක පළවෙනි කාරණේ. අනිත් එක තමයි දැන් අපි දකින දෙයක් තමයි මේ ලිංගික අධ්‍යාපනයේ තියෙන අඩුකම. ඉතින් මේ ලිංගික අධ්‍යාපනයේ තියෙන අඩුකම හින්දා විශේෂයෙන් තමන් දන්නේ නැතිද, අපි දන්නවා විශේෂයෙන් මේ ටීනේජර්ස්ලා එහෙම නැත්නම් බොහොම තරුණ වයසේ ඉන්න දරුවන්ට කුතුහලයක් පවතිනවා. එතකොට මේ කුතුහලය හරහා මේ දේවල් මොකක්ද, මේ දේවල් කොහොමද වෙන්නේ, මේ දේවල් ඉගෙන ගැනීමේ ඒගොල්ලන්ට දැඩි ආශාවක් තියෙනවා. ඉතින් ඒක හරහා දැන් තමන්ට ඒක ලබා ගන්න වෙන තැනක් නැත්තම් සමහර දරුවන් පෙළඹෙනවා තමන් මේ ලිංගික සෞඛ්‍යමය දැනුම නැත්තම් මේ ලිංගික සම්බන්ධ ගැන දැනුම මේ විදිහට ලබා ගන්න. ඉතින් ඒක හින්දත් මේක ගැන හොයන්න යන එක අපි දකිනවා ගොඩක් කලාට මේකට තියෙන අවධානම විදිහට. ඔව්. වෛද්‍යතුමනි, එතකොට දැන් විශේෂයෙන් අපි දරුවන් ගැන කතා කරපු නිසා මට ඔබෙන් අහන්න හිතුණා, දෙමාපියන් විදිහට මේ දරුවන් මේකට නැඹුරු වෙලා ඉන්නවා කියලා හඳුනාගෙන ඔවුන්ගේ අපි හිතමු සාමාන්‍ය දිනචරියාවේ යම්කිසි වෙනස්කම් තියෙන්න පුළුවන්, මේ වගේ දේවල් තියෙනවනේ, දෙමාපියන් විදිහට දරුවන් මේ වගේ දෙයකට නැඹුරු වෙලා ඉන්නවා කියලා අපි කොහොමද හඳුනගන්නේ? ඔව්. ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. හැබැයි අමාරු ප්‍රශ්නයක්. ඒකට උත්තරයක් දෙන්න අමාරුයි. මොකද ඒකට හේතුව තමයි දැන් අබ්බැහි වීමක රෝග ලක්ෂණ කියලා අපිට නිර්වචනය කරන්න හරි අමාරුයි. ඕනෑම අබ්බැහි වීමක මද්‍රව්‍ය වෙන්න පුළුවන්, වෙනත් අබ්බැහි වීමක් වෙන්න පුළුවන්. ඒකේ මෙන්න මේ රෝග ලක්ෂණ තමයි තියෙන්නේ කියන එක අපිට නිර්වචනය කරන්න අමාරුයි. මොකද ඒකට හේතුව තමයි ඕන දෙයක් වෙන්න පුළුවන්. දැන් අපි මුලින් සඳහන් කරා මානසික සෞඛ්‍යමය ගැටලු වෙන්න පුළුවන් කියලා. එතකොට මානසික සෞඛ්‍ය පැත්තෙන් ගත්තොත් අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ මේ ડિප්‍රෙෂන්, එහෙම නැත්නම් විෂාදය, එහෙම නැත්නම් කාංසාව, ඇන්ක්සයිටි වගේ තත්ත්වයන්. ඊට අමතරව සමහරක් වෙලාවට තමන්ගේ අවයව ගැන ප්‍රශ්න ඇතිවීම. ඉතින් මේවා තමයි අපි සාමාන්‍යයෙන් ඒවත් අන්තිමට ડિප්‍රෙෂන්, එහෙම නැත්නම් අපි කියන විෂාදීය තත්ත්වයකට යන්න පුළුවන්. ඉතින් විෂාදීය තත්ත්වයක රෝග ලක්ෂණ ගත්තට පස්සේ ඒ විවිධාකාර වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට දැන් තරහ යන එකක් වෙන්න පුළුවන්, අසාමාන්‍ය විදිහට දුක හිතෙන එකක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් පාසල් දරුවන්ගේ විශේෂයෙන් ගත්තම හැසිරීමේ වෙනස්කම්.
ගොඩක් වෙලාවට වැදගත් වෙනවා ඊට අමතරව ඒගොල්ලන්ගේ ඉස්කෝලේ නැත්නම් පාසලේ වැඩ කටයුතු අධ්‍යාපන කටයුතු වල අපි කියන පර්ෆෝමන්ස් එක දැන් කලින් අවුරුද්දේ ඒගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු කොහොමද උනේ පන්ති කිහිපෙනියද මේ අවුරුද්දේ කොහොමද ඇයි ඒක අඩු වෙලාද එහෙම අඩු වෙලා නම් ඒක හේතුවක් වෙනවා ඔව් ඉතින් කොහොම වුණත් දෙමව්පියන් වශයෙන් අපි දැනගන්න ඕනේ කාරණේ තමයි මේ වගේ ළමයාගේ හැසිරීමේ යම් කිසි වෙනසක් තියෙනවා නම් ඒක ඕනෑම බැහැියක් වෙන්න පුළුවන්. ඒක තමයි වැදගත්ම කාරණේ. දැන් අපි දන්නවා අපි අද මේ සමා වෙන්න බාධා කිරීමක් කරන්න වෙනවා වෛද්‍යතුමනි. අපි වෙලාව බලලා යලි සම්බන්ධ වෙමු. හොඳයි. විරාමයට පෙර අපි කතා කර කර හිටියේ දෙමාපියන් විදියට ඔබේ දුවා දරුවා මේ අසභ්‍ය වීඩියෝ දර්ශන නැරඹීම සඳහා නැඹුරුතාවක් තියෙනවද එහෙමත් නැත්නම් ඇබ්බැහියක් තියෙනවද කියන කාරණේ තමයි අපි වෛද්‍යතුමා එක්ක කතා කර කර හිටියේ ඔබේ අවස්ථාව වෛද්‍යතුමා ඔව් දැන් ඇත්තටම අපි කීකී හිටියේ දැන් කොහොමද මේක අඳුනගන්නේ කියන කාරණේ එතකොට දැන් ඕනෑම වෙනසක් අපි හැසිරීමේ හෝ එයාගේ පර්ෆෝමන්ස් එකේ ස්කෝලේ වැඩවල හෝ ඕනෑම වෙනසක් අපිට ඕනෑම ඇබ්බැහියක ලක්ෂණයක් කියලා ගන්න පුළුවන් ඉතින් ඒක මම කලින් කතා කරා වගේ අද අපි කතා කරන්නේ අසභ්‍ය වීඩියෝ දර්ශන වලට නැඹුරු වීම සහ බැහැවීම. නමුත් සමහරක් වෙලාවට ඒක මද්‍රව්‍ය වලට නැඹුරු වීමේ ලක්ෂණයක් වෙන්න පුළුවන්. නැත්නම් ඉන්ටර්නෙට් එකට Facebook එකට වෙනත් මොකක් හරි තියෙන බැහැවීමක් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මම හිතන්නේ දෙමව්පියෝ විදිහට තේරුම් ගන්න ඕන කාරණේ තමයි තමන්ගේ ළමයා ගැන ඇත්තටම අවධානයෙන් ඉන්න කියන එක. ඒක තමයි ගොඩක්ම වැදගත්. තමන් කාර්යබහුල රැකියාවක් කරන වෙන්න පුළුවන් පුළුවන් තරම් අවධානයෙන් විශේෂයෙන් ඒගොල්ලන්ගේ හැසිරීම රටා ගැන ආදරය දක්වන්න ඕනේ ආදරය දක්වන්න ඕනේ. ඉතින් ඒගොල්ල මොනවද කරන්නේ කියන එක ගැන පොඩ්ඩක් ඇත්තටම අවධානයෙන් ඉන්න ඕනේ. ඉතින් මේ වගේ කාරණා හරහා යම්කිසි වෙනසක් තියෙනවා නම් හොඳම දේ තමයි තමන්ට සැකයක් තියෙනවා නම් මේ වගේ තත්ත්වයක් තමන්ගේ දරුවාට තියෙන්න පුළුවන් කියලා. ඉතින් මානසික රෝග සම්බන්ධ වෛද්‍යවරයෙක් හම්බෙලා නැත්නම් සුසුකම් තියෙන වෙනත් වෛද්‍යවරයෙක් හම්බෙලා මේ සම්බන්ධයෙන් සාකච්ඡා කළා. ඇත්තටම මේ වගේ දෙයක් තියෙනවද නැද්ද කියන එක සොයාගන්න. හොඳයි. වෛද්‍යතුමා එක්ක බොහොම දේවල් ටිකක් කතා කරන්නට තියෙනවා මේ සම්බන්ධයෙන්. මොකද අද ගත්තාම තාක්ෂණයත් එක්ක අපිට සිද්ධ වෙලා තියෙනවා මේ හැමදේම තාක්ෂණයත් එක්ක සිද්ධ කරගන්න. වෛද්‍යතුමනි මට අවසාන වශයෙන් කේටි පැහැදිලි කිරීමක් කරන්න. කේටියෙන් අපිට ඕනි කාල වේලාව ගැටලුවක් තියෙන නිසා මේ සඳහා අපි ලබා ගන්න ප්‍රතිකාර කොහොමද? ඔව් ඇත්තටම ඕනෑම බැහැයක් මානසික රෝගයක් කියලා තමයි හඳුන්වන්නේ. ඒක පැහැදිලිව ගත්තට පස්සේ බැහැ වීමක් තියෙනවා නම් ඒක අපි කියනවා ට්‍රීට් කරන්න නැත්නම් ප්‍රතිකාර කරන්න. ඊට කලින් ඇත්තටම කෙනෙකුට උත්සාහ කරන්න පුළුවන් විශේෂයෙන් Tamanට උත්සාහ කළ එක නවත්ත ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකට තියෙන ඇක්සස් එක එහෙම නැත්නම් ඒකට තියෙන ප්‍රවේශය. දැන් අපි ෆෝනෝග්‍රැෆි බලනවා නම් ඒක අපි සේව් කරලා එහෙම නැත්නම් අපි කම්පියුටර් එකේ ඒක ගබඩා කරලා තියෙනවා නම් අපිට ඒව මකන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකට ප්‍රවේශය වළක්වන්න විවිධ මෘදුකාංග තියෙනවා ඒව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ තත්ත්වයන් මගහැරවලා අපිට මේක විසඳන්න පුළුවන්ද කියන එක බලන එක තමයි මූලික කාර්යය. හැබැයි ඒක හරියන්නේ නැත්නම් වෛද්‍යවරයෙක් හම්බෙලා සාකච්ඡා කරලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න එක තමයි සුදුසු වෙන්නේ. හරි වෛද්‍යතුමනි මේ මට තව ප්‍රශ්නයක් තියෙනවා අහන්න. දැන් ඔය ප්‍රතිකාර ගැන කතා කරද්දී දැන් මේ ප්‍රතිකාර සඳහා යොමු වීමේදී යම් යම් අවස්ථාවල අපේ දුවදරුවන් වෙන්න පුළුවන් එහෙම නැත්නම් වැඩිහිටි පුද්ගලයන් වෙන්න පුළුවන් යම් කිසි මැලිකමක් දක්වනවා. කොහොමද අපි අවිල්ල වෛද්‍යවරේ කම්බ වෙලා කියන්නේ අපිට මේ ගැටලුව තියෙනවා. එතකොට ඒක පහසුවෙන් මම හිතන්නේ විශේෂයෙන්ම අපිව බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයින්ට. ඔව් ඉතාමත් පැහැදිලිව දැන් අපි ලිංගික සෞඛ්‍ය ගැන කතා කරන හැමතිස්සෙම මේ සේවාවන් කරා ගොඩක් වෙලාවට පිරිසෙන්නේ නැත්තේ මේ අපේ තියෙන ලැජ්ජාශීලීභාවය මොකද මේ ලිංගික සෞඛ්‍ය ගැන මිනිස්සු ටිකක් කතා කරන්න මැලි වෙන එක. ඉතින් ඇත්තටම කාරණේ අපි ගත්තොත් අපි මේ සියලුම දේවල් සෞඛ්‍යමය ගැටලු කියලා අපි ගන්න. ඉතින් විශේෂයෙන් අබ්බැහි වීමක් තියෙනවා නම් මම කලින් කියන අතපසු වුණා මානසික රෝග සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් හම්බෙලා ප්‍රතිකාර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ලිංගික සෞඛ්‍ය පැත්තෙන් යමන්ට මොනවා හරි බලපෑමක් වෙලා තිනම් ලිංගික සෞඛ්‍ය සායනයකට ඇවිල්ලා සුසුකම් තියෙන වෛද්‍යවරයෙක් හම්බෙලා ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න අර මම කලින් කිව්වා වගේ ලැජ්ජ වෙන්න අවශ්‍ය නැහැ. මොකද මේ රෝග කියන ඒවා සියලුම දේවල් සෞඛ්‍යමය ගැටලු. ඉතින් ඒ දේවල් විසඳ ගන්න සේවාවන් පිහිටවලා තියෙනවා. ඉතින් ඒ සේවාවන් වලට ඇවිල්ලා තමන්ගේ පුද්ගලිකත්වයේ රහස්‍යභාවය 100%ක් ආරක්ෂා කරගෙන තමන්ගේ ඒ ජීවිතය සාර්ථක කරගන්න හැකියාව තියෙනවා. වෛද්‍යතුමනි මේ දැන් අපේ රජයේ රෝහල්වල ඔය කියන තත්ත්වේ තියෙනවද අපිට ගිහිල්ලා කතා බහ කරලා වෛද්‍යතුමෙක් මුණ ගැහිලා එහෙම හැකියාවක් තියෙනවද? ඒකනම් අපි එකත් මතක් කරන්න ඕනේ. ඔව්. ඇත්තටම ගත්තොත් ලිංගික සෞඛ්‍ය සායන ගැන කතා කරනකොට දිවයින පුරා ලිංගික සෞඛ්‍ය සායන 40ක් විතර පවතිනවා. ඉතින් මේ ලිංගික සෞඛ්‍ය සායනවල අපි ප්‍රධානම තැනක් දෙන කාරණේ තමයි මේ පුද්ගලිකත්වයේ සහ රහස්‍යභාවය. ඒකට කොයි වෙලාවකවත් අපි මේ තදබදය කෙනෙක් තවත් කෙනෙක්ගේ පෞද්ගලිකත්වය අවදානමකට දාන දේවල් මේ සායන තුල සිද්ධ වෙන්නේ නැහැ. අපි පුළුවන් තරම් උත්සාහ කරනවා විශේෂයෙන් දැන් අන්තර්ජාලයත් පාවිච්චි කරලා අපි අර අපොයින්ට්මන්ට් එකක් නැත්තම් ඒ අර එන වෙලාවක් ඒ අයට ලබා දෙනවා. ඉතින් ඒ වෙලාවට ඇවිල්ලා තමන්ගේ සේවාව ඉෂ්ට කරගෙන තමන්ගේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්.
හොඳයි ඔන්න ඔය විදියට තමයි අද අපි සාකච්ඡා කළේ අද අපේ මාතෘකාව වුණේ අසභ්‍ය වීඩියෝ දර්ශන නැරඹීම සඳහා තියෙන නැඹුරුතාව අද අපිත් එක්ක එකතු වුණා ලිංගාශ්‍රිත සෞඛ්‍ය පිළිබඳ විශේෂඥ වෛද්‍ය ප්‍රගීත් ප්‍රේමදාස මහත්මයා ඔබට බොහොම ස්තුතියි අයිබෝ දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.